අද ලෝක ඔටිසම් දැනුවත් කිරීමේ දිනය ඉතින් ඒක නිසා මම ලොකු පෙරසුදානමක් නැතවුණත් අද මේක මං කලින් දම් කරන්න හිතන් හිටපු දෙයක් නමුත් ඔව මේ අද ඒක කරන්න හේතු අද ඔඩිසම් වෑනස් දිනය නිසා වැඩේ පාකැනේ මේක වෑනස් පටන් ගන්න කලින් අත්මහිත මුල්ම හොඳම තැන තමයි පටන් ගන්න මේ කීවර්ඩ්ස් ටික ඉගෙන ගන්න ගැන මේ මං ස්තරට කතා කරන හැම තැනදීම මේ වචන සමකට තැන් තැන ඇහෙන්න පුළුවන් එතකොට ඒ මොකක්ද එක මං අදහස් කරන්නේ මොකක්ද මම විතරනෙම ලෝක බහුතර ඇදදෙන මේක වචන පාවිච්චි කරද්දි ඇයි මේක මේ විදියට හඳුන්නන්න ඒගාවට ප්‍රධාන දෙයක් තමයි මම වෛද්‍යවරයෙක් නෙමි හැබැයි මේක මේක වෛද්‍යවරුන්ට පමණක් කතා කළ යුතු මාතෘකාවක් විදිහට දැන්ට ලෝකය කවුරුත් පිළිගන්න කවරු කාගෙ හරි ටැස්පේන් නත්තන් ඇස්පේන් නැති එක ගැන කතා කරන්න එය වෛද්‍යවරෙක්වෙන්ටට ටැස්පේන් නත්තන් එයා දන්නවා එයා ගැන කතා කරන්න ඒ වගේ හැබැයි ඉතින් මෙතන ගැටලුවත් තියෙනවා මේක බාහිරින් බලන පුද්ගලයට හරියට තේරුම් ගන්න අමාරු මොකද අපි ටස්පේන නිසා අනිතිකෙන ගැස් පේන් නැත්තන් අපිට එක තේරුම් ගන්න පුන ඇස් දෙක හලා වැැහුවම එහෙම තමයි මේක වෙන්න කියලා හැබැයි නිවරෝ ලොජිකල් ඩිස්සෝඩ එකක් මේක මගේ වචනවල තේරුම් ඉස්රහට කියන්න නිවරෝ ලොජිකලි මොක ඩිසෝඩ ගනම කඩිෂනක මොකරි මොලේ සැකැස්මේ තියෙන වෙනස්කම් නිසා වෙන දේවල් මොන වගේද කියලා පිටගෙනෙට එක නැතිකෙනට තේරුම් ගන්න හරි අමාරුයි එක ගැන විශේෂ හැදැරීමක් නැත්තම් එමනත්තන් තමන්ට එක තියෙනවා එම නැත්තං ඉගාවට වෙන්න පුළුවන් ළඟමදේ තමන්ගේ ළඟම කාට හරි ඒ තත්ත්වය තියෙනවා හරි දැන් අද ඔටිසම් ගැන කතා කරන්න තොට ඔටිසම් කියන්නේ මොකක්ද ඔටිසම් කියන වචනයෙන් හඳුන්නනකොට ඔ කාලයක් එක්ක විවිධ අර්ථ සහිතව මේ වචන පවිච්චි වෙලා තියෙනවා එතකොට ඕක අතීතය පාවිච්චි වෙච්ච වචනය නෙමී මේ වර්තමානයේද ඔටිසම් කෙනකොට ඒකෙන් අදහස් වෙන්න එක හින්දා නෙමේ නෙමේ සයිට වඩා ටික පුළුල් විග්‍රහ ඇත්තිය එතකොට හිතන්නකො මේ ග්‍රහයෝ කියලකිවම ඉස්සර පොත්තල පලට ඉන්න දැන් පලට නෑ එතකන ට හේතු වෙලා තියන්න ග්‍රහය ප්ලනට් කියනගේ ඩෙෆිනිෂන් එක වෙනස්සල තියෙන එක ඒ වචනයෙන් අපි හඳුන්වන්නේ වෙන්න මේකයි කියන තේරුම වෙනස් කරලා තියෙන අන්න ඒ වෙනස්වීම මේ වලටත් අදාලා එතකොට ඔටිසම් කියන එක ඇවිල්ලා මොලේ නිවරෝණ සැකස්ම පිළිබඳව තියෙන ස්පෙක්ට්‍රම් ඩිස්සෝඩ එකක් ස්පෙක්ට්‍රම් එකක් එකන එක අපිට දැන් ඇස්පේන් නැති කෙනෙක්ගේ ඇස්පේන් නැත මෙහෙමයි කියලා රුජුවම ප්‍රකාශ කරන්න පුළුවන් හැබැයි මේකේ පැති ගණනාවත් තියෙන එකන කෙනෙක්ගේ ඉගෙන ගැනීමට සම්බන්ධ දේවල් වෙන්න පුළුවන් එහම නැත්තන් කෙනෙක්ගේ ශෝෂල් මිනිස්සුත් එක සම්බන්ධතා ගොඩ නැගීමේදී හිතන ඉගාට හිතන විදියේදී ඉගාට මිනිසු කොහොමද හිතන්නේ ගැන උදාහනක දෙර සාමාන්‍ය මිනිස් සාමාන්‍ය බහුතරයක් දෙනා හිතන වචනවලින් හිතනවා සමහරක් කෙනෙක් ඇබ්ෂක් විදිට හිතනවා ඉතිං ඒ අන්නේ ඒවයි තින වෙනස්කම් තියෙනවා මේ ඔටිසම් පුද්ගලයන්ගේ හැබැයි ඒ හැම එකම ඔටිසම් පුද්ගලයෝ කිහිපදනකින් බැලුවතින් ඒ එක කට්ටිය එක හේතු කියන්න පුළුව එතකොට මේක පොඩ්ඩක් එහෙම ඔටිසම් එක මේක මේ ගරුප් එකට අයිති වෙන්න ඇයි කියලා කියන්න ගිය පොඩි පොඩිනට ලොකු විග්‍රහය කරන්න වෙනවා මේකම වෙලාට පොඩක් කන්ෆියෂන් එකට හේතුවන මොකද හැමෝම එක විදිට හිතන්න තමන් දන්නවන තම කවරුහරි ඔටිසම් කියලා ඩයිගනෝස් ච්ච කවුහරක් කෙනෙ ඒ වගේ තමයි අනිත්තත් එහෙමයි කියලා පූරු උපකල්පනයකටනවා ඒක තමයි මෙතන තියෙන ලොකුම ගැටලුවත් ඉති ඒක හින්දා මේ වචනය ටික පුළුල් විග්‍රහයක් තියෙන වචනයක් ඒක හින්දා ඒක තේරුම් නැත්තම් වඩා හොඳයි තේරුම් නෑ කියලා හිතාගෙන එන්න එක තේරු ඒකට වැරදි ආර්ථික අතර දෙනපම් ගොද එක ටික පර්සනල් දෙයක් ඔෆෙන්් දෙන්න පුළුවන් කෙනෙක් උදාහනැක් විදියට ඔබට සාමාන්‍යයෙන් ටිකක් මොක්හරි සද්‍යයක් පටපිට හෙදි වැඩක් කරගෙන යන්න පුළුවන් නිතරම් ෆෝර්නයක් රින්නවන වැඩක් කරගෙන යන්න පුළුවන්නම් ඒකෙන් අදහසෙන් නෑ සමහරක් කෙනෙක්ට එක තාම අපහසු දෙයක් වෙන්න පුළුව එතකොට ඔයාට උපදෙසක් දුනත අයියෝ මොකක්දෝක මේ යමනාද මේ ඕක මේ ගැනහිතන්නතු වැඩ කරන්න කලේ උපදෙස ඇත්තරම කිසි තේරුම නැතු උපදෙස මොකද ඒ ඔයාට ඒක පුළුවන් වුණට ඒ පුද්ගලයාට ඒක කරන්න බැරිවෙන්න පුල ඒක හින්දා ඒක තේරුම් ගන්න බැරනම් එක හොඳම දේ ඔපිනියන් දෙන්න
නැතුව ඉන්න හදන එක එක තමයි තෙරුම් ගන්න බැන්න කරන්න පුළුවන් පලවෙනිදේ මොකද එක මේක තේරුම් ගන්න උත්සාහ කරන්න යන්න පුළුවන් එතන හට තේරුම් ගන්න උත්සාහ කරන්න යන් බැරිනම් ඉගාවට දෙවනිය මම ඇස්පග සින්ද්‍රෝම් කියල සින්ද්‍රෝමයක් කලින් තිබුණ ඒක දැන් ඔටිසම් ස්පෙක්ට්‍රම එක ඇතුළට දාලා දෙන්න ඉතින් මේක පොඩ්ඩක් අපේ පලනට්කට වෙච්චගේ අනි පැත්ත ඉස්සර ගත්තුතින් පලු හිතන්නක ඉස්සර පලෝටෝ කියන්න ගහයක් නෙම දැම් පලෝටෝ කියන්න ගහයක් කියලා අන්න ඒ වගේ දැත්තව මෙතනලා තියෙන ඇස්පග සින්ද්‍රෝම් කියන එක ඕටිසම් ස්පෙක්ට්‍රම එක ඇතුළට දාර දෙෙන හිද කවරු හරි ඔයාලා දන්න කවරුහර ඉන්නවනම් ඇස්පග සින්ද්‍රෝම් එක යට තියෙන කියලා දැන් තියෙන ටර්මනොලෝජික මේ දවසල පිළිගන්න වචන මාලාවෙන් අදහස් වෙන්නේ යට ඔටිසම් තියෙන ගෙනක තමයි ඉස්සර එක දෙක එක ලෙඩවල් දෙක තැන් ලෙඩක් කියන වචන ඇතන බැරදි සමවෙන්න ලෙඩක් නෙමි අපි එකෙන කතා කරම ඉස්සරහට යම් තත්ත්වයක් ඒගාට නිවරෝ ඩයිවර්ජන්ස් නිවරෝ ඩයිවර්ජන්ස් කියන වචනය මේකටම සබනිච්ච වචනයක් ඒවගේ නිවරෝ ඒටිපිකල් කියලත් කියන හමනත්තම් නිකම්ම ඒටිපිකල් කියලත් කියන අවස්ථාතිය එතකොට මේකින් අදහස් කරම ඔක්කොම සමාන පද විදියට තන්න පුළුවන් එක අදහස් කරන්නේ අර සාමාන්‍යෙන් අප එදිනිදා දකන මනුස්සේගේ චර්යා රටාවලට වඩා ටිකක් වෙනස් කෙනකින් අදහස් කරන වැරදි කියලා යා චරයනෙම ඒගුලු හිතන විදිිය හැමදීම මොනහරි සාමාන්‍ය ජෙනරලයිස් කරපු ෆෝමට්කින් එලිය විදිකට වෙනස් විදිකට දකින පිරිසක් හඳුන්වන්න මීටට ඔටිසම්වලට වඩා තව මේක තියනෝ තව තත්වයන් ගණනාවක් ADHD ඒ වගේම බෝඩලන් පර්සනට ඩිස්සෝඩේ වගේ තත්ව තියෙනවා ඒ වගේ තගොඩක් දෙවල් තියෙනවා මේකත් එක්කම ගන්න පුළුව ඒ වගේ ඒවා ඔක්කෝ එකට දාලා නිරෝඩයිවජන් කියල එක තැනකට දාගන්න පුළුවන් ඕන්න ඉතින් අර එතකොට හැමෝන්ටම පොදු ගැටලු ටිකක් තියෙන මොකද ඒගොල්ලෝ සමාජත් එක ජීවත්වෙනකොට අනිත් අය ඒ අයව තේරුම් ගැනීම අපහසතා එගත් එක සහ සම්පන්තා ගොඩනගීම අපස්ථා නිසා මේගොලු හැමෝම ගොඩක් කලාට අර එක ඔය දැන් අර්ථකතනයන්ට ඇස්පික සින්ද්‍රෝම්ද ඔටිසම්ද හෙමනත්තන් ADHD වගේ වෙන් කරගන්න එකට ෆෝකස් කරන්න ඇතු ඇේ හැමෝම් මුණ දින චලෙන්ජස් ගැන කතා කරනකට පොදුව කතා කරන්න තනි වචනයක් විදිට තමයි නිවරු ඩයිවර්ජන් එමනතම් නිවරෝ ඒටිපිකල් ඒටිපිකල් කෙන වගේ වචන පාචි කර එතකොට නිවරෝ ටිපිකල් කියලකින් අදහස් කරන්නේ සාමාන්‍යෙන් නිවරෝ ඩයිවර්ජන් නෝන එකන සමාජය බහුතරයක් නිවරෝ ඩයිවර්ජන්් නෙමි නිවරෝ ටිපිකල් එතකොට මේ වචනට සමහරක් අකමැතිය ඉන්න ඒක මගේ ඒක තමගේ පුද්ගලික අදහස මොකද මේක තව මිනිස්සු සමාජයෙන් කොන්ඩනවාගේ අදහසන ොද අපිට නමත් දුන්න මේගුල වෙන කට්ටියක් වගේ අදහසක් කෙන එක ඇත්තත් තියෙනවා හැබැයි එවනට අපිට මේ භාෂාවද යම කතා කරනකට මගේ වචන තියනක පහසුවත් තියෙන මොකද අපි කතා කරනදේ අපි වචනවලට ඇල්ල ඉන්න ඕනෙත් නැහැ අපි නොන අදහස්සු මාරු කරගන්නන ඒ අදහස ඒ විදියට තියාගම ඉගාවට ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිස්සෝඩ දෙම ඔටිසම් කියනක මුලින්කුව ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිස්සෝඩ කියලා දෙවනියට කියන්නේ මේක ම වෙනම හඳුන්නන්නේ මේක ඩයිගනෝස් ක්‍රයිටරිය එක දීල තින නම එකන්නේ මේක මෙන්ටල් ඩිසෝඩ එකක් විදිටත් ඩයිගනෝස්ටික් ස්ටටිස්ටිකල් මැනුවල් කියලා තියෙනවා පොතක් ඒක තමයි මෙන්ටල් ඩිසෝඩස් වලට මේ තියනනිකං අත් පොත වගේ තියන්නේ ඊට අමතර තවත එවතින බැයි බහුතරැල්ලෝක බහුතරයක් රටවල් පිළිගන්න එකක් තමයි ඒක එතකොට ඒකෙදී ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිස්සෝඩ කියන එක හඳුල දිල්න යම් ක්‍රයිටරිය ටිකක් ඇතුළට තොට ඒ කට්ටිය තමයි මෙහෙම කියලා ඒගොල්ලෝ එකින් ඩයිගනෝස් කරලා ඒ අම්පල් ඒ විදියට යම හඳුන්න හැබැයි සමහරක් වෙලාවලට මේ ඒස්ඩීගෙන ඩයිගනෝසකට අහු නොහුනත් නමුත් ඔඩිසම් ස්පෙක්ටම් ඩයිගනෝ ස්පෙක්ට්‍රම් එකක් එක දෙවල් ගොඩක් තින ඒවයි කොටස් තියන කට්ටේන්න ඒගොල්ලෝ ඒක අර සම්පූර්ණ ඩයිගනෝස් එක හම්බවෙලා මෙයා ඔට්ට ඔටිසන් තියන කියලා සයිකට්ටි කෙනෙක් කිව්වත් නැත අර ඒගොල්ලොන්ගේ දින චැලන්ජසල යම් තරමත් තියෙනවා එකන ස්පෙක්ට්‍රම් එකක් නිසා ඒ සිවියරිටිය එක එක තින ස්කේල් එක එකක්නට වෙනස් ඒ ස්කේල් එක පැනල නෑ හැබැයි ඒත්යාට එක ජීවත්වයමදි චලෙන්ජ එකක් වෙනවන සහමනත චලජක නොන ඇයට තේරන මේ මංහිතන දරන සිතන මංහිතන්න වෙන විදිකට ඒ වගේ හින්දා ඒගොල්ල තොටි සම්විදියට තමන් හඳුන්වා ගන්නවා එතකොට ඒක කවර හති මට ඔටිස් ඕටිසම් ඩයිගනෝස් එකත්ති නවදවා ඔටිස්ටික් වම එක හැම වෙලාම තෙරුමන්න හැබ කලිනිකල් සෙටිං එකදී එකන මේක පාවිච්චි කරන්න යම්කිසි
ඔයා වෙන විශේෂ වරප්‍රසාදයක් එමනත අපිමු ඔයාට ඩිසබිලිටික තිනවන වාට වෙන පකින් ස්ලොට් එකක් දාලා තිනවන ඒ ස්ලොට් එක පාවිච්චි කරන්න යනවනම් සමහරක් වෙලාවට අර ඩයිගනෝස් එක වැදගත්වන්න පුළුවන් හැබැයි අරනිකං ඕගුල්ලුන්ට තේරෙන් නැතුනට මට විදින්න බෑ කියලා ඔන්න එතන ගිල්ල වාහන ගහන ගෙතර එක සුදුසනෑන ඒවගේ ඒ සමාජීව අවභාවිතාවීමෙන් වැලැක්වීමට සමහරක් වෙලාවලට සමහරක් තැන්වලදී මේ ඕටිසම් ස්පෙක්ට්‍රම් ඩිස්සෝඩ එක ටිකක් ස්ටික්ලි බලන එක අවස්ථා තින හැබැයි ඒක සමාජීය වශයෙන් ගනකොට එක ස්ට්‍රික්ලි බලන්න ඕන්න නෑ කියන මතනා ම පුද්ගලික වෙන්න හැබැයි අර වගේ විශේෂෙන්ම නිත්‍ය අනුකුල තැන්වලදී සමහර තැන්වලද ඒක වැදගත්න්න පුුණ හැබ ලංකාවගේ රටල්ලද මෙහම හඳුනා ගැනීමක් නෑ හැබ විදේශරටල්ල බොහොම හොඳින් හඳුනාගන්න රටවල් තියෙනවා මේ තත්ත්වය ඒවානුව විධ නීති තියෙනවා එතොට නීතිවලට වල වර ප්‍රසාද හෝ නීති වල ආවරණය ගන්න සමහරක් විට අර ඩයිගනෝස ගෙමනත්න තව වෛද්‍යවරේ එම සයිකට්‍රික් කෙනෙක් එහමනත්තම් මනොවිද්‍යාත්නය එහෙමත් නැත්ත නිවරලොජිස් කෙනෙක් හැමෝට පුලම ඩයිගනස කරන්න එහෙම කෙනෙක්ගේ කියන්න ඕනේ එයා බලන යම්සික් දේවල්ටිගත්වෙන බල්ල මෙයාට ඔටිසම් තියෙනවා කියලා මෙයා ඔටිසම් පුද්ගලයෙක් කියර ඩයිගනෝස එක ගන්න පුළුවන් හරි සමාජයේ අපි කෙලින්ම කතා කරතු අයිකව් අඩු අය තමයි ඔටිසම් කියලා මතයක් තියෙනවා ඇත්තම කතාව අයිකව් අඩුයි කියන එකද ඔටිසම්වලට මේක බැලුවම ඒකට පොඩි හේතුවකුත් තින මකම එක හිස්ටෝරිකලි මේවා ඩිවලප් වෙච්ච ක්‍රමයක් තියෙන තොට ඕටිසම් කියන ඒවා මුලින්ම ඩයගනෝස් වෙනකොට පොඩ්ඩක් වැඩි මේක ඩයිගනෝස් වෙන්න හේතුව වනේ ඉන්ටලෙක්චලි චලෙන්ජ පිරිසක් තමයි මූලිකව මූලික කාලදි වැඩි වශයෙන් මේක ඔටිසම් හැටියට ඩයිගනෝස්න එතකොට කෙනෙට හිතන පුලුවන් මේ ඔටිසම් කියල පුද්ගලෙක්න පුද්ගලට ඉගෙනගන්න පොඩ්ඩක් අමාරුයි සමහ කලාට කතා කරගන්න අමාරුයි ඒක හින්දා මේ මනුසය මෝඩයි කියලා එක අදසන්නෑ මෝඩයි කියලා හැබැයි එහෙම සමාජී තත්ත්වයක් ඇත්වෙලා තියෙනවා ඓතිහාසික මේ කරුණු නිසා ඒ වගේම වැරදි අවබෝධ කෙන කෙනෙට කතා කරන්න පහසුනා කියන්නේ හරි එමනත කෙනෙට තවගෙන ගැස් දෙක බලාගන්න බැරුණා කියන්න මෝඩයි කෙන නෙම ඒක යාගේ තේරීමක් හෙමනත යට එක ඒක මොක් හරිද කරන ඒකෙන් කෙනෙක බුද්ධියමයින්න බෑ කියන අපි පෙතේරුම් ගන්නන මුලින් එයාගේ බුද්ධිය කියන්ට වෙනයි එයාගේ සමාධිය හැසිරීම හරියා සමහරක් අපි සාමාන්‍ය මනුසෙන් දකින හැසිරීමටඩා වෙනස් හැසිරීමක් දක්වනවා කියන එක බුද්ධියට සම්බන්ධය කියලා හිතන්න නරකයි හැබැයි අපි දැනට ඔටිසම් ඩයිගනෝස් එකක් තියෙන මිනිස්සු ගත්තෝතින් ඒකින් 130ක් විතර ඉන්ටලෙක්චුවලි ඇත්තරම චලෙන්ජ් එකන්නේ ඒ චලෙන්ජ් කියන්නේ IQ ටෙස්ට එකක් දුන්නොත් ඒගොල්ලෝ සාමාන්‍ය මිනිසුන් වඩා සෑහෙන අඩු එන් තමයි ඒ 130ක වගේ කොටසක් වැඩ කරන හැබැයි එකට විරුද්ධ වනි පැත්තේ තර්කයක් තියෙනවා ඒක බොහොම හොඳ තර්කයක් මොකද ඒ IQ ටෙස්ට එක ඩිසයින් කරලා තියන්නේ සාමාන්‍ය අයට එතකොට ඒ ඩිසයින් කරපු ටෙස්ට එකේදී අර නිවරෝ ඩයිවර්ජන් එහමත ඔටිසම් තියෙන කෙනෙක්ගේ ඇස්පෙක්් එකින් බලනෑ ගොදක බලන විදිිය වෙනස්සින්ද ඒගුලන්ගේට වැරදිස්කෝ එකක් එනවා කියන එක ඇතරම දැන් එක ගැන කතා කරනවා ගැන මේ සමාධය සමකට මේ අයික මේ බලන ක්‍රම වෙනස්සේ මනතයික වැරන්න වෙන ක්‍රමයක් ඒක අනාගතය වෙන්න පුළුවන් දෙයක් ඒ වගේම අනි පැත්තත්ති කැන සමාජයේ සාමානෙන් ජීනියස් කියල ගැන අයික 145 හෝ ඉට වඩා වැඩි කට්ටියට සාමාන්‍ය සමාජයෙන් දශම එකක් වගේ තමයි ඔය ජීනියස් ලෙවල් එක කට්ටේ ඉන්න ගැන 10ට එකක් වගේ හැබැයි මේ ඒස්ඩ ඉගෙන ඔටිසන් ස්පෙක්ට්‍රම් ඩිසෝඩ කියෙන මංකිව කලිනිකල් ඩයිගනෝස එකට හුවච්චායගෙන් බැලුවතින් සාමාන්‍ය 100ට එකක් සමකට ඉට පොඩ්ඩක් අඩු ප්‍රමාණයක් ජීනියස්ල ඉන්න එකන්නේ ජෙනරල් පොපියලේෂන් කරටා සෑහෙන හයි අයික වගත් තිරත් මේක ඇතුළ ඉන්න එතකොට අර සාමාන්‍යයෙන් අපිට මේක බුද්ධිමය වශයෙන් මේ ඉන්ටලෙක්ලි චලෙන්ජ් මේ කටියක් කියලා මේ ගුලන් අයින් කළ දානක සෑන අසාධාරණයි එහම කටියක් මේ ඇතුළෙත් ඉන්නවා හැබැයි ඒක වුණත් ඇත්තටම චලෙන්ජ්ද කියන ප්‍රශ්නෙත් තියෙනවා ඒ වගේම මේක ඇතුළෙතින් ගත්තොතින් සාමාන්‍යෙන්
ඔබව් ඇවරේජ් 130 IQ වලට වඩා වැඩි කට්ටිය වුණත් සාමාන්‍ය 102ක් වගේ මිනිසුන්ට ඉන්නේ නිවරෝ නිවරෝ ටිපිකල් අයගේ නිවරෝ ඩයිවර්ජන්ට අය සාමාන්‍ය විශේෂම ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිසෝඩේ තින් කට්ටිය ගත්තොතින් 100ක් ඒකෙන් දෙකත් පහත් අතර වගේ ප්‍රමාණයක් සැගැන ඇවරේජ් ගත්තොත් 3ක් විතර නොමල් ගිෆ්ට ඩෙමනතන් ජීනිස් ලෙවල් ජනිස් කන ගිෆ්ටගේ කැනකසේ තිහට වඩා වැඩි අයිකිව එකක් තියෙන කටයන්න තොඩ පඩක් බව් ඇවරේජ් මේ මොකද ඇවරේජ් පොපිලේෂන් එකක් සහ ඒස්ඩ පොපිලේෂන්යක් එක ගත්තති එතකොට ඒක කී ඩිෆරන්ස්ක මමකදක විශේෂම මේ ඇල්ල මුලින් ඇදල ගත්ත හේතුව මොකද මේක අර කියන තරම් මෝඩ හෙමනැත්තං ඒස්ඩ තිබුණ හම ටම් ස්පෙක්ට්‍රම් ඩිසෝඩේකට හුුණා හෙමනත්තං ඔටිසම් පුද්ගලෙක් අපි තවත් පුළුල්ල ගත්තොත් නිරෝ ඩයිවර්ජන් කෙනෙක් වුණා කියලා ඒකින් අයිකිව ගැන අදහසක් ගන්න බෑ ඒකෙන් විතර ඒගාවට ම පොඩක් ඕටිසම් හරි මුලින්ම කියලන්න දැන්ව සමාජ මෙදසල වීඩිය එකක් ගිය ගොඩක් කටීමකට බැන්ල තිබුණ අනිවාරෙන් බනින්න ඕනේ එක කාන්තාවක් එයා මේ මංහිතන්නේ විශේෂ අවස්ථාත් අවශ්‍යතා තින ළමයින්ට උගන්නන ගුරුවයක් වෙන්න ඕන මත්තක නිවැරිදරම් මේ ඒ චැනල් එකද කියන මේ ඕටිසම් වගේ දෙවල් හැදෙන්නේ බබල් හම්බෙන්න්නකොට අම්මල සුවඳ බිලුමින් ගත්තම ඒ වගේ මන්දන්න හෙන විකාර කතා ගොඩක් එයා හිතන දේවල් කියලා හිතනවා කියලත් කියන හැබැයිම හිතල හරියන්න එක කොහෙන් හරි බැක් වෙලා තියෙනවන හෙම එකක් නෑ මේ ලෝක කිසිම ආකාරය පරීක්ෂණයක් ඒ බව සනාත කරල නැහැ දැනට අපිට තියෙන බෙස්ම ගෙස් එක මේක ජෙනටික් කලි එනවා කියන එක සහ ජෙනටික් නොවන දේවල් තියෙන්න්නත් පුළුවන් පුද්ගලික ම හිතනවා එපිජෙනටික් කියලා තව දෙයක් තියෙනවා ඒක යම් බල පැමත් තියෙනවා කියලා එපිජෙනටික් ගැනවි මේක වෙනම කතාවක් කන ටැන්ජන්ටයක් කන ඉදමන් කමත අපි වෙන දැන්ට කතාව අතැර දාමු සරලව පොදුවේ පිළිගත්ත මතේ තමයි මේක ජෙනටික් සහ තව සමාකට හඳුනානොගත් හේතුවෙන පුළුවන් හැබැයි ඒක මේ අසනීපයක් කියලා හිතන එකත් ඇතරම් වැරදි අපි එක ගැනත් කතා කරමු හරි අපි දැන් පොඩක් නෝමල් ඩයගනෝස් එක තියෙන ක්‍රයිටේරිය එක ගැන පොඩ්ඩක් කතා කරමු මොකද මේක වෛද්‍යවරයෙක් මේ ඔටිසම් කියල හිතනකොට ඒ කෙනෙක්ගේ බලන පොඩි ලක්ෂණ ටිකක් තියෙනවා එතකොට පොඩි අදහසක් ගන්න පුළුවන් මුලින්ම මුකුත් අදහසක් නැතිගෙනෙට හරි එක පලවෙනි එක තමයි මේ අර DSM-5 එකේ තියෙන සෝෂල් ඉන්ටරක්ෂන් පොඩක් අමාරුයි කියන එක ගැන සමකට ඒක කතනාබාධ තරමට දරුණු වෙන්න පුළුවන් ගැන කතා කරන්නටක් අමාරුහු බැරිම වෙන්න පුළුවන් තව කෙනෙක්ට පුළුවන් ඒ සාමාන්‍ය සන්දර්භය තේරුම් අරගෙන ඒක තමන්තුරෙන් රිෆලිට් කරගෙන අවබෝධ කරන එකත් කමිනිකේෂන ගැන අප මෙතන අදහස් මාර්ගරී මණ්ඩ කරන්නේ තුො කෙනෙක් කියන වචනයක තියෙන සැඟවුණුවර්ත අප සබ්ටෙක්ස් කියලගෙන සබ්ටෙක්ස් නොදැනී නොතෙරී යන්න පුළුවන් එහෙම නැත්තං ඒකේ ව්‍යංගාර්ථය එයාට නොතෙරී යන්න පුළුවන් ති දැන් ඒක වන හිතනක ව්‍යංගාර්තයක් කනෙට නොතේරෙන්නේ යාට ඒ සම්බන්ධ දැනීම පිළිබඳ ගැටලුව මිසක් යාගේ සම්පූර්ණ බුද්ධිය පිළිබඳ ගැටලුවන්නේ යාට කමිනිකේෂන එකද එයාට ඒ පිළිමද ගැටලුවත් තියෙන පුළුව නන්වබල් කට්ටින් දනකට කතා කරන්න බැරිය එක කතා කරන්නම සහ සම්බන්ධ මොලේ නිරෝණවල සැකස්ම යම් වෙනසක් තියෙන හින්දා එගලට කතාකිරීම අපහසුතාසෝ වචන විශේෂෙන් වචන එකකට ගලපල ස්ටෝරියක් හදා ගැනීම හැකියාව අමාරුවෙන්න්න පුළුවන් හෝ නැතිම වෙන්න පුළුවන් ඉතින් එහෙම නැත්තංකන් වචනයක් කියනවා ඒක සමකලාට එකට රිලේට් කරගන්නටයක් අවාරු ගතියක් තියෙන පුළුවන් හැබැයි එහෙම වනත් ඒක අදස්සන්නෑ බුද්ධිමත් නෑ කියලම කොද එයාගේ වෙන ඒරයා සෑහෙන ඉහල මට්ටමකට වර්ණය වෙලා තියෙන්න්න පුළුවන් මොක දර ස්පෙසිෆිකලි කාටරිතන කතා කරන්න බැහකිවති ොටිසන් ස්පෙක්ට්‍රම් ඩිස්කෝඩ එක තියෙන කෙනෙට නන්වබල් ටයි් කමිකේෂන් බහ තිනවන මේ ඒකින් අදහසෙන් යට වර්බල් නෑ කෙනෙකම විතරයි තන අයිකගෙන් අදහසක් ගන්න එපා අයික චලජයතය අතර ඉන්න පුළුවන් හැබයි ඩන්වබල් වන පලියට ය මෝඩෙක් වෙන්න හැබැයි සහ ඒද අතර මැද න ස්පෙක්ට්‍රමයක් කියන්නේ එකයි කැනයට සම්පූර්ණයෙන්ම කතා කරන්න බැරිකටන්න පුළුවන් කතාගන්නකම වචන පාට හොයාගන්න බැරිවෙන්න කට්ටයන්න පුළුවන් එහෙම නැත්තං කතා කරන හොද හැබැයි බොහෝම මේ බෘජු අර්ථය ගන්නේ විහිලුවට එන්න පාකිවතින් එමනසය ඇත්තටම නොය නෑවිත් ඉන්න පුළුවන් ඉතින් ඒක විහිළුවත්ද ඒක එතන කරේහෙම නැත්තං එයාට
අපහසයක්ද ඒ වගේ දේවල් තේරුම් ගන්න අමාරු වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා සමහරකට ගැටලු ඇති වෙන්න පුළුවන්. එයා සමහර කලාවට අනිත් කෙනෙක් හිත කියන වෙන ප්‍රශ්නයක් වෙන විහිළුවක් හෙමන පැච්චර සෝෂල් කන්ටෙක්ස් එකේදී අපි සාමාන්‍ය කෙනෙට එච්චර ප්‍රශ්නයක් නොවෙන දෙයක් කරයා ඒක ප්‍රශ්නයක් විදිහට තේරුම් ගන්න පුළුවන්. මොකද එයාට ඒ පැත්තේ ප්‍රිසර්ව් එක නැති හින්දා. ඉතින් මේ වගේ එවලි ගොඩක් කලාට කට්ටිය බුලි වෙනවා මෙන්න මේක හින්දා. මොකද හරි බොළඳයි මෝඩයි වගේ අදහසක් එනවා. මොකද එයාට අර සාමාන්‍ය කතාව ඇතුළේ තියෙන යටි පෙළ තේරෙන් නැතුව යා එක ලිටරලි තේරුම් ගත්ත හින්දා. ඉතින් මේ ඒක තමයි මේක තියෙන එක අවාසනාවන්තම තැනක්. එතකොට ඒ පුද්ගලයෝ බොහොම වැරදි විදිහට සමාජය තේරුම් අරගෙන ඒගොල්ලෝ සමාජයෙන් බොහොම ප්‍රශ්න වලට මුහුණ දෙනවා. ඉතින් ඒක හින්දා තමයි මේ කට්ටිය මේ විදිහට මේ අර ඩයිග්නෝස් එකටම කොට නොවෙන්නේ. දැන් මේක දැන් මේ මං ඩයිග්නෝස් ක්‍රයිටීරියා එක තමයි කියාගෙන යන්නේ. හැබැයි මේ උදාහරණයක් හිතන්නකෝ කෙනෙක්ට සෝෂල් කන්ටෙක්ස් එක තේරුම් ගැනීම අපහසුතාවයක් තියෙනවා. හැබැයි එයාව ඩයිග්නෝස් කරන්න යනකොට ඒක තමයි තියෙන සමහර ක්‍රයිටීරියා වලට බැලුවේ පස්සේ නෑ එයාට ඔටිසම් කියලාම ගන්න බෑ කියලා එයාව ඩයිග්නෝස් නොවෙන්න පුළුවන්. හැබැයි එයාට සෝෂල් ඉන්ටරැක්ෂන් එක කියන්නේ සමාජීය ගනුදෙනුවකදී එයාට බැරිනම් එයාට ගැටලුවක් තියෙනවනම් මේ මිනිස්සු වචනවලින් අදහස් කරන දේ ඇත්තටම තේරුම් ගන්න යායක ලිටරලි තේරුම් අරගෙන ඒක වෙන දෙයක් කරගන්නවා. ඒක tie ගැටලුව යාට තියෙනවා. ඉතින් ඒක ඩයග්නොසිස් එකකට කොටු වෙන්න එක ඒක විදිහට වැරදි වෙන්න පුළුවන්. හරි ඒකටම සම්බන්ධ ඒගොල්ලන්ට පුද්ගලික සම්බන්ධතා පවත්වාගෙන යෑම ගැටලුවක් දැන් මේ ඔක්කොම එක ක්‍රයිටීරියා එකක්. ඊගාවට restricted repetitive pattern of behavior interest or activities. හරි එතකොට මේකත් මේවා පොඩ ස්ටීරියෝටයිප් වෙන්න බලපාන්නත් එක හේතුවක්. මේ ඔටිසමයි මෙහමයි කියල ගොඩක් අපි දන්න ඔටිසම් කටන්න මේ ඔටිසම් නම් අනිවාරෙන් ඩයිනෝසෝස්ලට කැමති වෙන්න ඔටිසම් නං එහෙම නැත්තං මේ ඒ වගේ අර අපි ෆිල්ම් බලින් එහෙම බල හදාගත්ත දේවල්ටිකත් තියෙනවා එහෙම නෑ එකන ඒක හැබැයි සමහරක් අයට කිවෝගේ ස්පෙසල් ඉන්ට්‍රස් තියනවා. එතකොට එයා මගේ යාලුව හිට ඉසර කොහෙන් ගියත් නැවතින් එන්ජින් එකට ඉතින් ඇත්තක කතාකරක හිටියතින් වෙන මාතෘකාවක් යා කොහමරි එන්ජින් එකට ගෙනල්ලෙනවා යාගේ ස්පේෂල් ඉන්ට්‍රස්ට එක එන්ජින්ස් මේ එතකොට එහෙමයි ඉන්නවා ඒක ස්පේෂල් ඉන්ට්‍රස්ටයක් තියන එක මේක ඩයිගනෝසේකෙදී සලකා බලනවා. ඒවගේම මෙතරම ක්‍රයිටරයක ගෙන මෙතන හැපත දෙයක් කිවේ මෙතන මේ ක්‍රයිටරියකෙද කතා කරන්න රිස්ට්‍රික්ටව රිපිට පැටන් of behavior interest or activities. දැන් මෙතන ඉන්ට්‍රස්ට් එක විතර නෙමෙයි ඇක්ටිවිටීස් උත් වෙන්න පුළුවන්. يعني එකම සින්දුව නැවත නැවත අහනවා ඒගාවට එකම දේ නැවත නැවත කරනවා. ඒක සමහරකට බලන් ඉන්න කෙනෙක්ට හිතන්න පුළුවන් ඇයි මේ මිස්සෙල්ලත් මෙතන ගියා වටේම කරගෙනවා මේ කෝල් එක අරගෙන රවුමට යනවා අර පැත්තට ඇවිදිනවා මේ පැත්තට එන්නේ මෙයාට වාඩි වෙලා කතා කරන්න බැරිද එහෙම නැත්තම් එකම වෙලාවට ෆෝන් මොකක් හරි අපි ක්ලිප් එකක් අරගෙන අරිනවා ඒක එයාට එපා වෙන්නේ නැහැ බලන් ඉන්න වටේ ආයට නම් එපා වෙනවා. ඉතින් ඒ වගේ රිපිටිව් බිහෙවියර්ස් තියෙන්න පුළුවන්. මෙහෙම ෆ්ලැපින් කියලා තියෙන සමහරක් අය මෙහෙම කරනවා. ඒක ඒ වගේ රිපිටිව් බිහෙවියර්ස් බොහොම තියෙන්න පුළුවන්. ඒක හැමෝන්ටම ඔටිසම් ස්පෙක්ට්‍රම් එකේ හිටියයි කියලා හැමෝන්ටම ඔය කියන ඒවා තියෙන්න ඕනෙත් නැහැ. සමහරකට මේ කියන තරම් විසිබල් නැති වෙන්නත් පුළුවන්. ඒක බැලුමට පේන්න එක සෑහෙන ඉන්ටර්නයිස් වෙලා ඒක සෑහෙන කන්ට්‍රෝල් කරගෙන ඉන්න වෙන්න පුළුවන්. සමහර කලාට ඒ වගේම මෙතන මේගොල්ලන්ට තියෙන්න පුළුවන් මේ මයිකම දෙවනි පොයින්ට් එකේ ඇතුලේ තියෙන කාරණා කියන්නේ මේ සමහර කලාට සෙන්සරි ඉන්පුට්ස් වල හයිපර් හෝ හයිපෝ දෙකම තියෙන්න පුළුවන්. يعني මේ ටිකක් වැඩිපුර සෙන්සර්ස් දැනෙන්න පුළුවන්. ඒ වගේම ඉතා අඩුවෙන් දැනෙන්න පුළුවන්. දැන් කෙනෙක්ට ලයිට් එලියක්ට දැනෙන සංවේදීතාවයට වඩා ඉතා වැඩි සංවේදීතාවයක් දැනෙන්න පුළුවන් ඔටිසම් ස්පෙක්ට්‍රම් එකේ ඉන්න කෙනෙක්ට. තව කෙනෙක්ට ඒක ඔඩියෝ වලට සවුන්ඩ් එකට වෙන්න පුළුවන්. තව කෙනෙක්ට ඒක ස්පර්ශයට වෙන්න පුළුවන්. සමහරක් ඇඳුම් අඳින්න බෑ ටිකක් ලොකු ඇඳුම් අඳින්න ඕනේ. සමහරක් සිල්ක් වගේ ඇඳුම් අඳින්න අමාරුයි. ඉතින් එහෙම හිතන්න දැන් ඒ වගේ මිනිස්සෙක් මොකක් හරි රස්සාවක තියෙන ඩ්‍රෙස් කෝඩ් එකක් ඇඳගෙන යන්න සිද්ධ වෙනවා. හැබැයි එයාට ඒක පැහැදිලි කරලා දුන්නොත් මට මේ ඇඳුම අඳන් යන්න බෑ කියලා එතකොට ආයතනයේ ලැබෙන උත්තරේ වෙන්න පුළුවන්
මේ හැමෝ මැනගෙනනම් ඇයි වාට තරක් බැරි වගේ උත්තරයක් තමයි හැමෙන්ම දෙක අපි කකුලක් නැති මනුස්සෙක් කිවති මට මේ පඩිපල නගන්න බෑ කියලා ඒ අපි හැමට තෙරන ඇත්ත නේද මංකට මොනහරි කරන්න කියලා හැබැයි ඔටිසන් ස්පෙක්ටම් ඩිස්සෝඩගේ තින මනුස්සෙක් කිවති අනේ මට මේ ඇඳුමැඳගන්න බෑ කියලා එක කවරුවත් ගණන්ගන්න මට ඔටිසම් තියන කියලකිවත් කවරුත් එක සීරිස් ගන්න ප්‍රශ්න නෙමිය ඇත්තරම අර කකුලක් නැති මනුස්සෙක්ට තියෙන ප්‍රශ්න තරම්ම සීරියස් ප්‍රශ්නයක් මොකද යාට ඒ සමක් බොහෝ වෙලාට වගේ කටිය ඒ වගේ රස්සා අතැරලයන සමකට ඒක යාගේ පොඩිකාල නම් ඩ්‍රීම් එක වෙන්න පුළුවන් එතැන් ටැන එක හැබැයි ඩෙස්කෝඩ් එක හිද එක අතැරල දාන්න ඉතිං එහෙම එච්චායින්නවා ඉතිං ඒක හින්ද තමයි මේ දැනුවත් කිරීම මේ වඩා වැදගත්වෙන්නේ විශේෂම ආයතන් ප්‍රධාරින් වගේ කට්ටිය ඉගාඩ මේ තියන ක්‍රයිටයවල දෙකක් තමයි මේවා පොඩිකාරි නම තියෙන්වන මේ කියනවා පස් හැතිවෙන්න පුළුවන් වෙන හේතුවෙන්ද තකට ඔටිසම් ස්පෙක්ටම් ඩිසෝඩ නෙම වෙන ප්‍රශ්නයක් හිද ආපු දෙයක් කියලා උපකල්කනය කරන්න නම පොඩිකාලයක නොතිබුච්ච නිසා ඒගාවට හතරවැනි ක්‍රයිටයක තියන්නේ සිගනිිෆිකන්ට එන්න ඕනේ කලිනිකලිය ගැන ඕන කෙනෙට පොඩක් ඇනවක් එන්නම පහස වැදන්න පුළුවන් හැබැයි පොඩක් අවුලන් නැතු ඉන්න පුළුවන් වෙන්න පුළුවන්නේ ඒකර සිගනිිෆිකන්ට එන්න එක පොඩක් දිනිදා ජීවිතයට ගැටලුවක් වෙන තරම තියෙන්නවා හැබැයිතින් ඒකත් තින සබෙක්ටුව හිද තමයි අරමංකව කලිනිකල් සටින් එක එලියත් කට්ය තම ඔටිසම් කියලා ඩයිගනස් කරගන්න තත්ත්වයක් තින මොක දෙකත් මම හිතනවා මේ හොඳ හේතුවක් කියලා ඒ වගේම මේ පස්සනි කයිටරයක තියෙන වෙන ඉන්ටලෙක්ටුවල් ඩිසබිලිටි මොකරි එකක් තිනවනම් ඒකෙන් හොඳ ක්ස්පලේන් න මේ පුද්ගලයාගේ තින මේ ගැටලුව මේක තමයි කියලා ඒක ඔටහමට දාන්න පා එකට දාන්න කියල මේ කයිටරයග එකනත් සමකට සබ්ෙක්ටව විදර ගන්න පුල ඒ වගේම මේ ඩේසම් ෆයි එක ගත්තම මතකද දෙදස් දොල හදි තමයි මගේන ෆයින්ලයිස්ුනේ දො දෙදස් දොලහට කලින් මේ කයිටර මේ විදියට නෙමී තිබුණ එතකොට ඇත්තරම අර පලෝටෝ එතනම හිටියනේ අපිනේ එක වෙනස් කරගත්තේ ඒ වගේ මේවා වෙනස් වුනාම කියලා මනුසයගේ තියෙන තත්වය මනුසය තියෙන චලෙන්ජස් වෙනස්වෙන්න හැබ අපි ඩෙෆිනිශන් වෙනස් කරගෙන අර ඒකට දෙන තේරුම වෙනස් කරගන්නවා ඇති ඒක ඩම් ෆය එක වගේ කල්ල තියන්න කලිනිකලි අවශ්‍යතාවයන් සඳහා අපි සාමාන්‍ය මනුස ජීවත්වෙනකොට යාට තියෙන චලෙන්ජස් ගැන කතා කරදදි සමාර කලාට එක කලිනිකල් සට කලිනිකලි ඒක ප්‍රශ්නයක් විදිට බාර නොගත්තට ය මනුසට ප්‍රශ්නයක් නම් අපි එකට රෙස්පෙක් කරන්න ඕනේ ඒකත් අද විශේෂයෙන් කියන්න ඕන වෙච්ච පණවිඩ හරි මන්ද අන්තිමරිට යන්නේ මං ප්‍රශ්න මනහරති නොන කට්ටිය දාන්න මං ප්‍රශ්න ගැන කතා කරන්න අන්තිමටම මං පුද්ගලිකව කැමති ඔටිසම් එක ඩිසේබිලිට එකක් ඩිසේබිලිට එකක් විදියට රෙකගනයිසනවන සමහරක් අය ඔටිසම් ස්පෙක්ට්‍රම එක අයිට මුණත් මේක මම කියන කතාවට එක නැතිවෙන්න පුළුවන් හැබැයි මන්නන් හිතන්නේ එක අපේ ලෝක හැදිල තියන්නේ කකුල් දෙකින් ඇවිදින්න මිනිස්සුන්ට නම් ලෝක හැදිල තියන්නේ පඩිපලවල් තියෙන සමාජයක නම් එතකොට කකුලක් නෑ කියන එක ඇඩ්මිට්ටන එක තමයි වඩා හොඳදේ එතකොට අපිට ඒකට පහසු වෙන් ගමන් කරන්න පුළුවන් විදියට අනි සමාජය කට්ටත් එකතු කරගෙන වැඩ කරන්න පුළුවන් හැබැයි දැන් මෙතන කෙනෙක් මේක ඩිසේබිලිට එකක් විදිට දකින්න අකමැති වෙන හේතුවත් මට තේරෙනවා එකට හේතුව එතකොට මේගුලු නොහැකි තමන්ට යමක් කළ නොහැකි මිනිස්සු ලෙස අනි පැත්ති කටේ දකි කළ එක ඒක වැරදි මෙතන් ප්‍රශ්න තියන්නේ යම්ස් සුවශීෂී කාරණා වලදී මේ ලෝකය සකස් වෙලා තියෙන්නේ බහුතරයක් මිනිසුන්ගේ අවශ්‍යතාවලට නිසා ඒ අයට විශේෂෙන්ම ඕටිසම් මෙමනත්තන් වෙන නිවරඩයිවජන්සි එකක් තියෙන ගැටලු විද්‍යාමාන නොවෙන නිසා වෙන ප්‍රශ්නයක් එතකොට හැබැයි හිතන්නක මේ ලෝකෙන් 80කට ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිසෝඩ් එකට වෙනවා කියලා තොට ඒක තමයි නෝමල් එතකොට දැන් අපි නිවර ඩයිවජන් කියන එක තමයි අපි එකම ඩේට් කරන්න ඕනේ ඒගුලන්ක අවශ්‍යතාව හැබැයි අපි දැන්ඉන්න ලෝකෙ නීරෝ ඩයිවර්ජෙන්ට්ල ප්‍රමාණය 20ට වඩා අඩුයි කොම එකතු කරත් මංතන විස්සක් සමකට පොඩක් වැඩි කටියත් කෙන හැබගෙන ඒත් පහකක් න්න ඉති ඒක නොසලකා හැකි නොහැකි තරමේ ලොකු නම්බර එක ඉතින් මේ
මේක හන ඔබත් සමගට මේ දන්න නැතුව සමහකට මොකක් හරි නිරෝ ඩයිවර්ජන්ට් ස්පෙක්ට්‍රම් එකට වැටෙන කෙනෙක් වෙන්න පුළුවන් ඊගාවට මං හිතන්න මං කතා කරන්න හිතන්වා පොක්කුම් වගේ කතා වුණා ප්‍රශ්නවලට යන්නේ ප්‍රශ්න තිෙනවා නම් නිවරෝ ඩයිවර්ජන්් සහ මෝරල් කොම්පස් එකේ අතර සම්බන්ධතාවයක් පෙන්ල තියනවද දසුන්ට ඒ ගැනම කදති අනිවාරයෙන් ඔව සමන්තාව තියෙන හැබැයි එක ස්ටේට් ෆෝඩ් නෑ නිවරෝ ඩයිවර්ජන්ස් කිවට දැන් උත්තුන්ට වැටනවානේ ඔටිසම් ඩD වගේ ගොඩක් ඒවා අනිවාර්යෙන්ම දැන් ඒස්PAD ඇන්ටිශෝෂල් පර්සනට ඩිස්ෝඩ ASPD කියලා එකක් තියෙනවා ඒ ඇතුළ තමයි සයිකෝපාත් ශෝෂියෝපාත් කියලා කලින් සයිකෝපති ශෝෂියෝපති කියලා හඳුන්නපු ඩයිගනෝස් දෙකක් එකකට දාලා හදපු එකක් එතකොට ඉතින් ඔය වචන හල ඇති සයිකෝපාත් සෝෂියෝපාත් වගේ කට්ටියගේ මෝරල් කොම්පස් සෑහෙන්න වෙනස් ගවට ඒකත් ඉතින් සලකනවා නීරෝ ඩයිවජන්සි එකක් හැටියට ඒවගේම බෝඩලයින් පර්සනට ඩිස්සෝඩ විශේෂම නාසිස්ටික් පර්සනට ඩිස්සෝඩ NPD නාසිටික් පර්සන ඩිසෝඩ තියන කට්ටේගේ මෝරල් සම්පූර්ණයෙන් වෙනස් එගොල්ලෝ ගොඩක් ඇතරම ඇන්ටිශෝෂල් පසනට ඩිසෝට කටේ නිම ඇන්ටිශෝෂල් ගොඩක් කලාවට නාසිස්ටික් පර්සනල්ට ඩිසෝඩ එක තින කට්ටිය මේ තමයි ශෝෂලි ප්‍රශ්නතික වෙන්න පුළුවන් ඇන්ටිශෝෂල් පර්සනට ඩිසෝඩගේ කටේ හොලි ප්‍රශ්නති කරන්න පුළුවන් හැබැයි නාසිස්ටික් කෙනෙක් තමයි කෙනෙක් ටිකක් පුද්ගලිකව තමන් ගැන හිතලා අනිත් අය අපස්ථාවේ පත්තන් වැඩ කරන්න පුළුවන් ති ගුල තවන මේ නිරෝඩයිවජන්ස් කියන අම්බලක ඇතුළට එක අදසන්න මේ ඩිසෝඩස් තියන මේ නිරෝඩයිවජන්ස් මුණ හැමෝම හොඳයි කියලා හරි දයිගන්නේ හැබැයි ඒ වගේම කවරුහරි කෙනෙට ගැන නාසිස්ටික් පර්සන ඩිසෝඩ එමනත්තන් ඒස්PD වගේ ඇති ගුඩයි කියල එකින් අදසන්න නැචුරලිම මිනිසු නරකයි කියලා විශේෂම ඩාක් ට්‍රයිඩ් කියල කියෙන ඩාක් ට්‍රේඩ්ස් තියනවා ඒවා ඔය නාස්ටික් පර්සනට ඩිසෝඩ ඇන්ටිශෝෂල් පර්සනට ඩිසෝඩ වගේ වෙලා අයත් අය අතර ඉන්න හැබැයි හැමෝම සිරියල් කිලස්ල හැමෝම සමාජයට අවුල් කන කටිය නෙමි හැබැයි ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිසෝඩගේ ඉන්න කට්ටිය බොහෝ වෙලාවට වරදවා වටහ ගන්නවා මේ නාසිස්ටික් මිනිස්සු කියලා ඒවගේම බොහෝ වෙලාට වර්දා ගන්නවා සමාජය විසින් අඩු දැනුම නිසා මේ ඇන්ටිශෝෂල් පර්සන ඩිසෝඩ එමනම් බෝඩ්ලයින් පර්සන ඩිසෝඩ වගේ ඒවා ගැන ගොල හල තියෙනවනම් ඒවා මේ අය තුළ දකින්න උත්සා කරලා මේ ඒ අය ඒ විදියට හිතන්න පුළන් කොද උදාහරණයක් කියන කැලීම කෙනෙට්ට ඔටිසම් ස්පෙක්ට්‍රම් කේන්න කෙනෙක්ට සමහක් කලාට අනික් කෙනගේ එම්පතික සියක් දැන නැතිවන්න පුලන් දැන නැතිට වඩා සමකට ඒකට දෙන්නවන රෙස්පොන්සක තේරෙන් නැතිවන්න පුල ඔටිසම් ස්පෙක්ට්‍රම් ඩිසෝඩ ගන්න කෙනෙට හරි ඒගන්න එයට තේරෙන ශෝෂල යට තේරන මේ මනස දැන් දුකින් ඉන්න මොනහරිමයට කියන්න ඕනි කියල තොට මස මොකර කියන්න යනවා එයාටර ශෝෂල් ප්‍රශ්න හිද ගැන යට කමිනිකේෂන් ප්‍රශ් යට තේරෙන් නැති හිද මේ වෙලාට ගලපන්න වචනේ එයා කියන එක ඔක්කොඩ්ඩලා එතන දර්මනුසය තවත් අවුල්ලන්න පුළුවන් ඉතින් ඕකම වෙනවා මේ ඒස්PD වල ඇන්ටිශෝෂල් පර්සනටි ඩිසෝඩ වල සයිකෝපාත් කියලා ඉස්සරගේපු කට්ටිය එක ස්පෙෂල් කට්ටියක් ඉන්නවා මේ එම්පති සෑහෙන්න අට් මේ දැනෙන් නැති කට්ටිය ඒගොලන්ට ඒක හින්දා ඒගොල්ලෝ සමක් කලාවට බොහම බැරි විතයට ප්‍රතිචාර දක්වන්න පුළුවන් ශෝෂලි බැලුවතින් කටෙක්කට ගුණට ඇතම ගුණට තේරෙන්න හිද එතකොට ඔය අස්ථා දෙකීබදීම ඔටිසම් පුද්ගලයයි ඒස්Pඩක් කෙනයි ප්‍රතිචාරය බැලු බැල්මට පිටිනම් බැලුවම එක වගේ ශෝෂලි ඔක්කොඩ්ඩන්න පුළුවන් ඉතිං ඒ වගේම ඔටිසම් කට්ටයට විශේෂම ADHD ප්ලස් ඔටිසම් තියෙනනම් විශේම ඔටිසම් තියෙන කට්ටන්නවා හයිලි එම්පතිටික් මොකද ඒ බොහෝම ගොඩාක් එම්පතික් විදියට හිතන කට්ටේනවා එතකොට ඒක සාමාන්‍ය ලෙවල්කට වැඩි ඒගුල් සමක් කලාට ගැන එ මෝරල් කොම්පස්සක සෑහෙන හොඳ වැඩි උදාහනැක දිට මට මතක් වෙන්නේ මේ සෑම්මෝල්ටන් වන ෆයකරපු සිද්ධයේදී එලිය කියලක් කෙනෙක් හිටිය ම හිතන එයා ඔටිසම් කියලා නොකිය කියලා තියෙනවා මේ එක මේ එයාගේ ලෝය කෙනෙක් කොහමරි එයා වනත් එතන බැලුව මෝරල් ස්ටන්ඩ් එක කෙනෙකටම මගේ අදහස් හැබැයි එක
කමිනිකේෂන් ප්‍රශ්න වගේ දෙවල් හිද වෙන විදිකට ඉන්ටර්විට්ටනවා ඉතින් ඔවු අනිවාරෙන් මේ අතර සහ සම්බන්ධයක් තියෙන හැබැයිකින් අදහස්සෙන්නෑ මෝරලි ගුඩ්ඩෝ බෑඩ් කියලා ගුඩ්ඩන් බයිඩ් දෙකම ඉන්න ගුඩ් බෑඩ් ඩගලි ඔක්කොම තියෙන මේ නිවරෝඩයිවර්ජන්සි ඇතුළේ ගද නිවරෝඩයිවර්ජන් වුණා කියලා එයා මේ එක වික්ටිම් කාඩ් එක ප්ලේ කරන්න පාවිච්චි කරන්න පුළුවන් දෙයක් විදිහට මම දකින්නේ හරි පාම් රීඩිං ප්‍රශ්න කාල් දෙන එක මෙතනද මම හිතන්නේ පස්සේ අපි කතා කරමු කම්පියුට එක දවස්සට පැය 12-13 භාවිතකනට SD සිම්ටම් පේන්න ගන්න පුළුවන්ද ගුඩ් හොඳ ප්‍රශ්න මේක මට කියන්න හදලා මතක වෙච්ච ප්‍රශ්නයක් හොඳයි ප්‍රශ්නය හපු එක වෛද්‍යවරයෙක් කියනවා මේ ළඟදී ස්පීච් ඩිලේ ගැන කතා කරන්නේ එතුමයි ගැන කතාවට මම පුද්ගලිකව එකඟයි හැබැයි එතුමා අන්තිමට කියනවා සම්පූර්ණ බොරුවක් වෛද්‍යවරයෙක් වෙලත් එක කියන එක මන් දන්නේ කොහොම දෙහෙම කියන්නේ කියලා එයා කියනවා සමහරක් ළමයි ෆෝන් එහෙම පොඩි කාලේ ඉඳන් බලලා කතා කරන්න බැරි වෙලා ඉතින් එයා ගාවට එනවා ඒගොල්ලෝ ඊට පස්සේ ඒක ෆෝන් වලින් ස්ක්‍රීන් වලින් අයින් කරාම ටික කාලයක් ගියාම ළමයි කතා කරන්න එනවා හැබැයි ගොඩක් අය හිතනවා ඒ ළමයිට ඔටිසම් කියලා ඇත්තටම ඔටිසම් නෑ මොකද ඒ ළමයිට IQ ප්‍රශ්නයක් නෑ කියලා අනුතනට ප්‍රශ්න තියෙන්නේ මොකද එයා හිතන් ඉන්නවා IQ ප්‍රශ්නයක් තියෙන්න ඕනේ ඔටිසම් කියලා වෛද්‍යවරයා නෑ එහෙම නෑ හැබැයි මේකත් පොඩ්ඩක් එක පාට මෙහෙම දෙපැත්තට බෙදලා ගන්න එපා ස්ක්‍රීන් ටයිම් කියන්නේ always bad නෙමෙයි ස්ක්‍රීන් ටයිම් වල bad ස්ක්‍රීන් ටයිම් good ස්ක්‍රීන් ටයිම් තියෙනවා ඒක තේරුම් ගන්න බැරි නම් අම්ම කෙනෙක්ට අපිට ඔය පැහැදිලි කරලා දෙමව්පියට තේරුම් කරලා දෙන්න බැරි නම් හොඳම වැඩේ රිස්කයක් ගන්න නැතුව ස්ක්‍රීන් එකෙන් අයින් කරන එක තමයි හැබැයි ඔටිසම් ඩයග්නෝස් එකක් වගේ තියෙන ළමයින්ට සමහරක් වෙලාවට ස්ක්‍රීන් ටයිම් හොඳ වෙන්න පුළුවන් මොකද එයාට කමිනිකේට් කරගන්න බෑ නැචුරලි හැබැයි එයාට එයාගේ නැචුර එයාගේ කමිනිකේ බෑනෙමිය අපහසුතා තියෙනවා වෙන්න පුළුවන් එතකොට අපහසුතාවයෙන් ගොඩ එන්න ස්ක්‍රීන් උදව් කරන්න පුළුවන් ඒවට තියෙන ඇප් තියෙනවා ඒවට හදපු එහෙම නැත්නම් සමහරක් වීඩියෝ බැලලා ඒගොල්ලෝ ඔය වචන අල්ල ගන්නවා එතකොට ඒක නියුරෝ ටිපිකල් ළමයෙක්ට ඒක අනිත් පැත්ත වෙනවා මොකද එයාට සෑහෙන දුරට ඇටෙන්ෂන් ගොඩාක් වීඩියෝ වලට ගියාම එයා කොයි වෙලෙත් එන්ගේජ් ඒ වෙලාවේදී වෙන වැඩ කරන්නේ නැති හින්දා එයාගේ අර භාෂාව වර්ධනය වෙන කාලේ ඒ කැලේ නොවෙනවා මේ මම මේ කියන ඒවා highly subjective මේවා මේ 100% clinically proven කතා නෙමෙයි හොඳ ඒකෙන්ද මම එහෙම හිතන්න එපා හැබැයි statistically significant ඒ කියන්නේ අපිට ළමයි 1000කින් මෙහෙම බැලුවොත් අපිට මෙහෙම දෙයක් පේනවා. ඒතකොට ඒක හින්දා අපි අනිත් පැත්තට ගොඩනගාගත්ත කතාවක් තමයි තියෙන්නේ. එතකොට දැනට අපේ අවබෝධය අනුව මිට අවුරුදු 10කට පස්සේ කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් මේවා ඒ වෙනකොට තත්ත්වය අප්ඩේට් වෙලා තියෙන්න පුළුවන්. දැනට තියෙන අවබෝධය ගැන මට ගැරන්ටිඩ් කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ස්ක්‍රීන් ටයිම් සහ ස්පීච් අතර සම්බන්ධතාවයක් තියෙනවා. හැබැයි ස්ක්‍රීන් ටයිම් හින්දා ඕටිසම් තත්වයට ළමෙක් හැදෙන වගේ එකක් වෙනවා කියලා කතාවට කිසිම මොකද සපෝටිව් එවිඩන්ස් තාම නෑ හැබැයි එක චූටි දෙයක් තියෙනවා මේක මම කියන්නේ මේ sake of completeness හැබැයි මේක වැරදියට තේරුම් අරගෙන මේක කරන්න මොකද මේක බොහොම එජ් කේස් එකක් මම එපිජෙනෙටික් ගැන කතාවක් මුලදීම කිව්වා එපිජෙනෙටික් කියලා තියෙනවා අපේ වලින් අදහස් කරන්නේ අපේ ජානවල තියෙන්න පුළුවන් මට ඕටිස්ටික් ෆීචර්ස් වලට මගේ බ්‍රේන් එක ඩිවෙලොප් වීමේ හැකියාව හැබැයි යම් පාරසිරික සාධක තියෙන්න පුළුවන් ඒ පැත්තට ට්‍රිගර් වෙනවද මේ පැත්තට ට්‍රිගර් වෙනවද කියලා තීරණය වෙන්න. එතකොට අපේ ජානවල තියෙන එක එපිජෙනෙටික් වලින් නැවත ෆෝම් කරනවා මොන පැත්තටද යන්නේ කියලා. උදාහරණයක් දෙන්න මට ජානවලින් තියෙනවා කියමුකෝ දුඹුරු ඇස් සහ කළු ඇස් වලට. ඒ වුණාට මං ඉන්න ජීවත් වෙන කාලේ ගන්න ආහාර වගේ දේවල් ඉන්න තැනේ කාලගුණය ඒ වගේ දේවල් හින්දා මං හිතන්නේ මට මතක නෑ මේ හේතු මොනවද කියලා. ඒ වගේ බාහිර හේතු හින්දා ඇහි පාට උපතදි මගේ පොඩි කාලෙදි දුඹුරු වෙලා පස්සේ ආයෙත් කළු වෙලා ආයෙත් තව ඇසට යනකොට ආයෙත් දුඹුරු වෙන්න පුළුවන්. ඒකට තමයි ඒක එපිජෙනෙටික් රෝල් එකක් එතන ප්ලේ වෙනවා. දැනට බොහෝම ටිකයි පරීක්ෂණ සිද්ධ වෙලා තියෙන්නේ ඔටිසම් සහ එපිජෙනෙටික් අතර සම්බන්ධතාවය. ඒකින්ද අපි ඒක ගැන ලොකුවට දන්නේ නැහැ. හැබැයි පොසිබිලිටි එකක් තියෙනවා සිවියරිටි එකට ඔටිසම් වල සිවියරිටි එකට යම් සම්බන්ධතාවයක් බාහිරින් වෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඒක නිග්ලෙක්ට් කරන්න බෑ හැබැයි තාම ඒක මොනවද කියන්නේ මේ වෙල් ඇක්සෙප්ටඩ් තියරි එකක් නෙමෙයි ඒවත් බොහොම මේ තාම මේ
මේම ලෙවල්ල ගැන තාම මේ රිසර්ච් ලෙවල් එකේ තියෙන දෙයක් හරි මං හිතුරට ගොඩක් වෙලා කතා කරා තාමනහට ප්‍රශ්න තියෙනවනං බෝචුවල් ොටිසම් කියන මොකද මන්දන්න අදම තමයි වචනය ඒ ගැන ඇතර මන්දන්න රයි් හරි තා ප්‍රශ්න මොනහර තියෙනවනම් අහන්න එනම් මංහිතන්නේ ප්‍රශ්නමකුත් නෑ හරි අපි හම්බුවමු මොනහරි කවුහරි කමෙන්ට් දාන්න ප්‍රශ්න තියන ම කවදහරි දවස කයිත් පුළුවනම් මිට වඩ පොඩක් ඕගනයිස් කල්ලා වෙලා වරගෙන සමකට වීඩියෝස් පෙන්නලා වගේ දෙවල් කරන්න පුළුවන් අවශාන වශයෙන් මං කියන්න පොඩි දෙවල් ටිකක් ඔඩිසම් ගැන ගොඩක් වැරදි හෝ හොඳ අදහස් දෙකම යනවා මේ ටීවි සිරිසින්ද ඉං ටීවි සිරිස්සල පෝට්‍රේට් කරන ඔඩිසම් වල එක ටිකක් ස්පෙක්ට්‍රම එක කෙලවරගන්න කෙනෙක් තමයි ගොඩක් කලාවට වගේ කතාට ගන්න මොදක බලන්ගන්නකට පොඩ්ඩක් ඇපිලිං හින්ද ඉතින් ඒකෙන් ඔඩ ස්පෙක්ට්‍රම ගැන වැරදි අදසක් ගන්න හැබයි ඒක හොඳ දෙයක් වෙන මොද ටිසම් ස්පෙක්ට්‍රම එක තියෙන ඒගොල්ල මෝඩයව නොවන බව ගොඩක් අයට පැහැදිලිවම තෙරුම් ගන්න පුළුවන් ඉතින් මම පර්සනලි කැමති වූ යං වූ නේද ලෝය කෙනෙගේ කතාවත්ති නොවත් මේ කොරියන් එකක් මනද ඒගාවට ඒටිපිකල් කියලා ටිවිසිරිසිත් තියෙනවා එකතම ගොඩක්ම ඇකිවරේටලි රිප්‍රසන් කරන්නේ ඔටිසම් කට්ටිය ඒගාවට ගුඩ් ඩොක්ට කියල ටිවිසිරිසිත් තියෙනවා ඕටිස්ටික් සර්ජන් කෙනෙක්ගේ ගුඩ් ඩොක්ටගේ ඉංගලිස් එකයි කොරියන එකයි වර්ෂන් දෙකම තින මංතන ගොඩක්ට ඉංගලිස් එක වඩා හොඳයි ඉතිං එක්කට හරි ඔන්න ඒව බලන්න පුළුවන් එකින් ඒවයින් ඒ බැලනෙක් හොඳ එක ගොඩක් ඇකවරේටලි රිප්‍රසන් කල තියෙනවා මේ සිම්ටම් සහයිවට තියෙන දේවල්ලේ හැසිරීම් හැබැයි අර ස්පෙක්ට්‍රම් එකක් හිද අපි හිතේ තියාගන්නවනම ස්පෙක්ට්‍රම එක ඉන්න එක පුද්ගලෙක් ගැන තමයි මේ කතාව තින්නේ ඒ වගේ අනි මිනිසුම මයින්න යන්න පා ස්පෙක්ට්‍රම එකන්න මං වැඩ කරන්න අයිට ෆිල්ඩ් එක සාමාන්‍යෙන් 10ක් විතර නීරෝ ඩයිවර්ජන් කියල කියන ගැන මිස දහක් ගත්තතින් සියක් ගත්තන දහකට තර නිවරෝ ඩයිවජන්ස් තියන ඉතින් ස්පෙක්ටමකට හ නිවරෝ ඩයිවජන් කියන කරන ගෙන එකින් සාමාන්‍ය සයට හයක් විතර ඔටිසම් ADHD තියෙන කටය තව ඉන්නවා සියට ගන එතකොට පුද්ගලික මං වැඩ කරනවට සාමාන්‍ය වෙන ෆිල්ඩ් වැඩ කරනට වඩා වැඩි ප්‍රමාණයක් නිවරෝ ඩයිවජන්ස් කට්ටිය හම්බෙලා තියෙන ඉතින් හරි තා ප්‍රශ්නාල තියනවද can meditation fix neurotypical condition neurotypical condition neurotypical neurotypical මගේ neurodivergent condition කියන්නේ නෑ ෆික්ස් කරනවා කියලා දෙයක් නැහැ ෆික්ස් කරන්න වරදක් එතන තියෙනවා කියලා මම හිතන්නේ ඒක වෙනස් ක්‍රමයක් හැබැයි challenges වලට යම්කිසි පහසුවක් ගන්න පුළුවන් වෙන්න පුළුවන් විශේෂයෙන්ම ADHD වගේ දේවල් වලදී challenges වලට ඒක මේ මොනවද මගේ පුද්ගලික අදහසක් නෝනේ ඒවා මේ පොදු උපදෙස් හැටියට ගන්න එපා ජිබ්ලි ට්‍රෙන්ඩක් ගැන කතා කරම එක පස්සේ දවසක බලමුණේ හරි එන ගිල්ල නම් බොහම ස්තුතියි අද එකතුනාට අද ඔටිසම් අවෑනස් ඩේක ඒක වෙනුවෙන් තම මේක කරේ මගදි සෙට්ච්ච කවරු හින්නනම් මුලට ගිහිල්ල බලන්න අන්තිමට කමෙන්ට් එකක් දාන්න සබස්ක්‍රයිබ් කරන්න මං කතා කර මේකේ මේ වගට මේ ගැන තව කතා වෙන්න ඕන දේවල් තියෙනවනම් කමෙන්ට් එකක් දාන්න මං ඒව ගැන පස්සේ කතා කරන්න කාටහරි ප්‍රශ්නයක් තියෙනවනම් මට මොකද තියෙන මේකට කතා කරන්න තියෙන සුදුසුකම කියලා ඒකත් මං කියලම ඉදිර කරන්න නේද එතකොට මට එහෙම විශේෂ පේප කොලිෆිකේෂන් නෑ හැබැයි මාව ඩයිග්නෝසලා තියෙනවා ADHD කියන නිවරෝ ඩයිවර්ජන් ඩිසෝඩයකට අම ඩිසෝඩේක තන ඩිසෝඩේක කියන එක එතනින් අදස් කරන්න එපා මේ මෙතන ඩිසෝඩයක් කියන වචන පාචන කළ එක මානසික රෝගයක් කියලා එකෙන් අදහසන්න රෝගයක් කියලා මොකද ඒක දැනට බොහෝ දෙනෙක් පිළිගන්න රෝගයක් විදිට මො රෝගයක් නම් වැලඳන්න ඕන ඒගාවට මංකිවේ මට ADHD තියෙන කියලා ම වෙන වෛද්‍යවරෙක් තහවුරු කරල තියෙනවා ADHD තියෙන අයගෙන් සාමාන්‍ය 50% විතර ඔටිසම් තියෙනවා එතකොට මට සමහරකට ඔටිසම් තියෙන්න පුළුවන් කියලා මමත් විශ්වාස කරනවා හේතුව මගේ ADHD සහ ඔටිසම් දෙකම එකට වුණාම හැදෙනවා මේ අමුතු තත්ත්වයක්
එතකොට ඒක කෝමෝබිඩ් කියල කියන ඔඩිසම් සමහරක් නිවඩයිවජන් සිතින එකට එන්න පුළුවන් එතකොට අර එකක තියන සමහරත් දෙවා අනිතකින් මැකනවා ඉතින් වෙන එතකොට බැලු බැල්මට ඕටිස්ටික් බව පේන්න එලියට වෙන්න පුළුවන් ඉතිං එතකොට මගේ සහෝදරයා සහ මන්දන්න ගොඩක් අයි ඉන්නවා මං හිතනවා මගේ පවුලේ කට්ටි ඉන්නවා මේ ඔටිසම් ස්පෙක්ට්‍රම් එක කට හැබැයිකුල ඩයිග්ලෝසලන ලංකා තවතින එක කේදවාචක තමයි ළම කාලය කොහමරි පහු කරග යුතින් මේ ඔටිසම ඩ වගේ හැදෙන පොඩියුන්ට විතරයි කියල ප්‍රශ්නයමකද පොඩියුන් ලොක වෙන්න පොඩිකාලාමන්නවාන ඉතින් මේ ප්‍රශ්න තියන්නේ පොඩිකාලි ඩයිගනෝස් නොවනොත් ලංකාවේ වැඩි හිටියෙක් වෙලා ඔටිසම් ඩයිගනෝස් ච්චයි මංහල තින්නේ එක මෙක්කෙන එත්මගේ යාලුව එයා එයාගේ වයිෆ් සයිකට්‍රික් කෙනෙක් ඒකින්ද මේ මම ඒකත් දැනගත් යාද එයා තම මම මේ ලංකාව ඇතුලේ දියෝටිසම් ඩයගුණසලා කියලා අපපු එකම වැඩි හිටිය ඒවගේ මගේ තව යාලුවෝ ඉන්නවා මේ විශේෂම මගේ අනිචන්ලය කට්ටිය දමිත් මේ එහෙම එයා මැලේසියාව තම ඩයගුණසලා තියෙන ලංකා විදිනීම එයත් වැඩි හිටියෙක් විදිට ඉතින් මොකද ලංකාවේ ප්‍රශ්න තින ඩයගනස් ප්‍රශ්න ති එන good night thank you